Hello guys, ඉතින් කොහොමද ඔයාලට? AK Tech Bro YouTube channel එකට ඔයාලා සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද ගෙනල්ලා තියෙන්නේ සුපිරිම සුපිරි වීඩියෝ එකක්. ඉතින් ඔයා වීඩියෝ එකට යන්න කලින් මතක් කරනවා අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා ඊට එහා පැත්තේ තියෙන bell icon එකත් ඕල් දාලා තියාගන්න. එහෙනම් අපි වැඩි කතා නැතුව යමු වීඩියෝ එකට. හරි, ඉතින් 2025 වෙනකොට අපිට බලා ගන්න පුළුවන් කන්ටෙන්ට් ක්‍රියේටර්ස්ලා තමයි ගොඩ දෙනෙක් ඉන්නේ. ඉතින් අපිට දැන් වීඩියෝ එකක් එඩිට් කරද්දී හොඳ ඇප් එකක් ඕනේ වෙනවා. ඒත් දැන් අපි කලින් නම් එඩිට් කරේ CapCut වලින්. ඉතින් අපිට CapCut වලින් දැන් එඩිට් කරන්න බැරි විදිහේ දෙයක් වෙලා තියෙනවා. මොකද ඉතින් ඒක දැන් ප්‍රෝ වර්ෂන් එක ඇවිල්ලා තියෙනවා. අපි දැන් මුදල් ගෙවලා තමයි ගන්න ඕනේ. ඉතින් ඒ වගේම තමා අපි Facebook එකට ගියා, TikTok එකේ බැලුවත් මේ CapCut Pro version එක විකුණනවා රුපියල් 800යි. එහෙම එහෙම එක එක විදිහේ ඒවා තියෙනවා. ඒ වුණාට ඒව ගන්න යන්න එපා. ඉතින් මං ඔයාලට අද කියලා දෙන්නම් මේ CapCut එක නිකන් ගන්න විදිහක්. ඉතින් ඒ වගේම තමයි අපිට තව වීඩියෝ එඩිට් ඇප් ගොඩක් බලා ගන්න පුළුවන්. InShot, ඒ ආයේ KineMaster, ඒ වගේම තමයි VN Editor, ආයේ තියෙනවා Power Director, ඒ වගේ එක එක ඒවා තියෙනවා. ඉතින් ඔයාලට මෙව්වත් අපිට ෆ්‍රී සාමාන්‍ය එඩිට් කරගන්න පුළුවන්. ෆ්‍රී වර්ෂන් එකෙන් වීඩියෝ එක සාමාන්‍ය එඩිට් කරගන්න පුළුවන්. ඒත් ඇත්තටම ඒ අර හොඳ ක්වොලිටියෙන් අපිට වීඩියෝ එකක් කරගන්න බෑ. එහෙනම් ඉතින් අපි මං ඔයාලට කියලා දෙන්නම් කොහොමද මේක ඩවුන්ලෝඩ් කරගන්නේ කියලා. මේ CapCut mod එක. ඉතින් ඔයාලට මේකට කරන්න තියෙන්නේ මම මේ පේන නම්බරයට මැසේජ් එකක් දාන්න. ඉතින් ඔයාලා දාද්දි මගේ YouTube channel එක subscribe කරලා මං WhatsApp channel එකක් දාලා තියන්නේ. ඒ WhatsApp channel එකට join වෙන්න. Facebook page එකත් අපි follow කරලා ඉතින් මට මේ ස්ක්‍රීන්ෂොට් තුන දාන්න. ඉතින් ඊට පස්සේ මං ඔයාලට මේ CapCut mod එක එවන්නම්. ඉතින් මං මේ ලින්ක් ටික පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ පළවෙනි පින් කමෙන්ට් එකේ දාලා තියන්නම්. ඉතින් අනිවාර්යෙන් මට ස්ක්‍රීන්ෂොට් තුන දාලා කියන්න CapCut mod එක එවන්න කියලා. එතකොට මං ඔයාලට එවන්නම්. ඉතින් ඊට පස්සේ ඔයාලට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඉතින් මං ඔයාලට ඊළඟට ගේන්නම් මේ CapCut එක සෙටප් කරගන්න විදිහ වීඩියෝ එකක්. ඉතින් මං ඔයාලට මේ වීඩියෝ එක දැම්මේ ඒත් සමහරක් විට YouTube එකෙන් කොපිරයිට් වදින්න ඉඩ තියෙනවා. ඉතින් මෙව්වා මෙහෙම වීඩියෝ දාන්න බෑ. ඉතින් දන්න කෙනෙක් ඉන්නවා නම් අනිවාර්යෙන් ඒක ගැන කමෙන්ට් එකක් දාලා යන්න. එහෙනම් මෙතනින් අපි වීඩියෝ එක එන්ඩ් කරනවා. අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා ඊට එහා පැත්තේ තියෙන bell icon එකත් ඕල් දාලා තියාගන්න. මේ වීඩියෝ එක වැදගත් වුණා නම් ඔයාගේ යාළුවෙක්ට බලන්න ෂෙයා කරන්න. එහෙනම් සුබ දවසක් හැමෝටම.